සමහර උන් ඉන්නවා උන් යන්නේ පුතේ යන්නෙම බොණ්ඩ. කොහෙන් හරි අඩියක් පොඩියක් ගහ ගන්නවා ආයෙ පුතේ කන සාක්කුවේ හිටින්න. බෙල්ල සාක්කුවේ. මේ සාක්කුවේ නෙවෙයි පුතේ කලිසම් සාක්කුවේ සමහර ගෙවල් ඔහම. හරිද? එහෙම නටනවා. නටන්න යන්නේ. හරි. සමහර චරිත ඉන්නවා බං උන් යන්නෙම බොණ්ඩත් නෙවෙයි වෙන මොකටවත් නෙවෙයි නටන්නමයි. හරිද? උන් පුතේ ස්ටේජ් එකේ ගායකයෙක් නැගලා රත්නදීප ජන්මභූමි කිව්වත් ඌ නටන රත්නදීප ජන්මභූමි. ඌ නටන එකමයි කරන්නේ. සමහර උන් ඉන්නවා ඒ අතර පුතේ යන්නෙම ස්ටේජ් එකේ ඉස්සරහම හරියෙන් හිටගෙන අර ඩාන්සින් ක්‍රූ එකේ කෙල්ලෝ නටන්න එනකම් බලන් ඉන්නවා. ඇත්තටම උන් ටිකත් බං අර නිකන් නේද? රෙදි යාරේ අර රෙදි පටි ටිකකින් ඇඳුම් ඇඳට වඩා ඇඳලා නෑ වගේ. හරිද? අදාළ ස්පෙයා පාර්ට්ස් ටිකක් විතරක් වහගෙන ඇවිල්ලා නටනවා නෙවෙයි බං, ඒකට කියන්නේ දඟලනවා කියලා මම නම් කියන්නේ. හරිද? අනිත් එක ඒ ගායකයොත් පුතේ නිකන් නේද? කාම් වයිබ් එක යන සින්දු හෙන.